CODE360 YouTube channel එකෙන් අරගෙන Java for Absolute Beginners video series එකේ තුන්වෙනි වීඩියෝ එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. මම ඉසුරු හරිශ්චන්ද්‍ර. හරි, අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ print සහ println කියන statements දෙකේ වෙනස මොකක්ද කියලා. අපි මොකක් හරි Java app එකක් හදනවා නම් මේ දෙන්නම අපිට නැතුවම බැරි දෙන්නේ. මූලික වශයෙන් ගත්තා මේ දෙන්නම කරන්නේ එකම වැඩක්. ඒ තමයි print සහ println කියන statements දෙකේ තියෙන සංකල වහන ඇතුළට අපි දාන ඕනම දෙයක් අපේ console එකේ එහෙමත් නැත්නම් අපේ screen එකේ print කරලා පෙන්නන එක. බැලු බැලමටම ඔයාලට මේ දෙන්නක එක වෙනසක් පේනවා. ඒ තමයි මේ ln කියන අකුරු දෙක. ඉතින් ඒකේ තේරුම තමයි new line කියන එක. වීඩියෝ එකක් බලලම මේ දෙන්නගේ අනිත් වෙනස මොකක්ද කියලා හොයලා බලමු. හරි, අපි දැන් බලන්න යන්නේ මේ print සහ println කියන statements දෙකේ වෙනස මොකක්ද කියලා. ඉතින් ඉස්සෙල්ලම මේ වැඩේ කරන්න මම අලුත් project එකක් හදා ගන්නවා. ඉතින් අලුත් project එකක් හදාගන්න ඉස්සෙල්ලම file ගිහින් new ගිහින් Java projects වලට ගිහින් මම මගේ project එකට නම දෙනවා Java video 3 කියලා. ඉතින් බලන්න මම මෙතන හිඩස් තියලා නැහැ. ඉතින් සාමාන්‍යයෙන් හිඩස් තියන්නේ නැහැ. මෙන්න මේ විදිහට මම හිඩස් තියන්න නැතුව මගේ නම හදාගෙන finish කරගන්නවා. ඊට පස්සේ මගේ project explorer එකේ මට බලා ගන්න පුළුවන් මම හදාගත්ත project එක මේ විදිහට තියෙනවා. මේ arrow එක click කරලා source file එක උඩට ගිහින් right click කරලා new ගිහින් මම මගේ package එකක් හදා ගන්නවා. ඒකට දානවා මම නම new package කියලා. package එක හදාගෙන ඉවරනාට පස්සේ මම ඒක උඩට ගිහින් right click කරලා මගේ class එක හදා ගන්නවා. class එකට අපි නමක් දෙමු statement කියලා. statement. හරි. දැන් ඉතින් මම මෙතනදී මේක ටික් එක දාගන්න නැතුව ඉන්නම්. හරි. ඉතින් මම කිව්වා IDE එකක් පාවිච්චි කරනකොට අපිට ගොඩක් වාසි තියෙනවා කියලා. ඉතින් ඔයාලට මුලින්ම මතක ඇති command prompt එක පාවිච්චි කරලා අපි වැඩේ කරනකොට මම ඒ වෙලාවෙදි කිව්වා අපේ text document එක save කරන්න ඕනේ එන්නේ මේ class එකේ නමින් කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන අපේ class එකේ නම වෙන්නේ statement. මෙයා අපිට හදලා තියලා තියෙන Java source file එක නම් වෙන්නේ statement.java කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ නම සහ මේ නම සමානයි කියන එක. හරි, ඉතින් දැන් අපි වැඩේ පටන් ගමු. ඉතින් මේ විදිහට මම පොඩ්ඩක් ඊට අරගෙන අපේ main method එක හදාගමු. දැන් ඔයා දන්නවා ඒක කොහොමද කරන්න කියලා. public static void main. ඊට පස්සේ වරහන් දෙයක් දාලා string args. ඊට පස්සේ මෙන්න මේව සංගල වරක් දෙනවා තව අර ගන්නවා. මෙන්න මේ විදිහට සංගල වරහන් දෙකක් දාලා මම මගේ main method එක හදා ගන්නවා. හරි, ඉතින් අපි ඉස්සෙල්ලම බලමු print statement එකෙන් වැඩේ පටන්ගෙන print statement එක කොහොමද හැසිරෙන්නේ කියලා. ඉස්සෙල්ලාම print statement එක හදාගන්න මෙහෙමයි system.out.print. ඉතින් මම මෙන්න මෙහෙම හදාගන්නවා මගේ statement එක. ඊට පස්සේ මේ වරහන් දෙක ඇතුළට ගිහින් උඩු කොමාදයක් දාලා මට type කරන්න අවශ්‍ය මොකක් හරි ගහනවා. අපේ channel එකේ නම දෙමුකෝ CODE360. හරි. දැන් මේක අපි run කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ result එක console එකේ CODE360 කියලා වැටලා තියෙනවා. ඉතින් කිසි වෙනසක් නැහැ. හරි, දැන් මම කරනවා මෙහෙම වැඩ. මම මේ statement එක copy කරලා මේක යටින් type කරනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා දැන් මම මේ එකම statement එක දෙපාරක් මෙතන copy කරලා ගහලා තියනවා කියන එකේ තේරුම තමයි මේ CODE360 කියන වචනේ දෙපාරක් වැටෙන්න ඕනේ. දැන් run කරලා බැලුවොත් ඔයාලට පේනවා. හරි, මේ එකම statement එක දෙපාරක් වැටලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවා දැන් මම මෙතන මේ ස්ටේට්මන්ට් එකට යටින් තමයි මේ ස්ටේට්මන්ට් එක දැම්මේ. ඉතින් එහෙමයි කියලා මේ CODE360 කියන වචනයට යටින් මේ CODE360 කියන වචනේ වැටලා නැහැ. ඉතින් මම මෙතනදී මෙහෙම වැඩක් කරනවා. මෙතන මේ සංගල වරාණ ඇතුලේ මෙන්න මෙතන මේ උඩු කොමාවට කලින් මම ගිහින් backslash එකක් දාලා n කියන වචනේ type කරගන්නවා. ඉතින් දැන් අපිට run කරලා බලමු මොකෝ වෙන්නේ කියලා. හරි, දැන් ඔයාලට පේනවා මෙන්න මේ CODE360 කියන වචන දෙක එක පෙළියට නැතුව එකක් යටින් තව එකක් වෙන විදිහට type කරලා තියෙනවා. ඉතින් ඒකේ තේරුම තමයි
මෙන්න මේ \n කියන වචනේ. මේවට අපි කියන්නේ escape character එකක් කියලා මේක. ඉතින් මේකෙන් වෙන්නේ මේ වචනේ ඉවර වුණාට පස්සේ මෙයා මේ අපේ Java compiler එකට කියනවා හරි දැන් මෙතනින් මේ line එක කඩන්න කියලා. ඉතින් මේකට පස්සේ print වෙන හැම එකම මෙන්න මේ CODE360 කියන මේ වචන print වුණාට පස්සේ මෙතනින් print වෙන්නේ නැහැ. මෙතනින් line එක කැඩෙනවා. මෙතනට පස්සේ තමයි ඊටු ටික type වෙන්නේ. ඉතින් මෙන්න මේ n කියන වචනේ නැතුව මම type කරොත් ඔයාලට පේනවා මේ වචන දෙක එක පෙළියට එන්නේ. හරි. දැන් මම මේ print කියන වචනේ නැතුව println කියන statement එක අරගෙන බලනවා. println කියන statement එක අරගෙන බැලුවොත් හරි. ඔයාලට පේනවා එතකොට මම මෙතනදී මෙන්න මේ n එක මෙන්න මේ character එක මම ගැහුවේ නැහැ. ඒත් ඒක type කරේ නැති වුණත් මට මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මොකද්ද වෙනස කියලා. මේ println කියන statement එකේ තේරුම තමයි print new line කියන එක. සංගල වරන් දෙක ඇතුලේ අපි දාලා තියෙන වචනේ type කරලා ඊට පස්සේ අලුත් new line එකකට යනවා. ඉතින් මේතනට පස්සේ මෙන්න මේ word එකට පස්සේ එන හැම එකක්ම මෙයා print කරන්නේ එයා type කරු වචනෙට යටි. ඉතින් මෙතනදී අපිට \n දැමීමේ අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම මෙතනදී \n එකක් දැම්මොත් මෙතන තව පේලියක් ඇරලා තමයි මේක type වෙන්නේ. ඉතින් අපි ඒකත් බලමුකෝ. මෙන්න මෙහෙම මම println statement එකෙත් \n දාලා මේක run කරොත් ඔයාලට පේනවා තව ඉඩක් ඇරිලා තමයි මේක type වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට ඕන තරම් ඔයාලට කැමති විදිහට ඉඩ ගන්න මෙන්න මේ විදිහට \n කියන escape character එක ඕන විදිහට යොදා ගන්න පුළුවන්. දැන් run කරොත් ඔයාලට පේනවා මෙතන අතරේ තියෙන හිඩැස වැඩි. හරි. ඉතින් මේ වගේ වෙනසක් තමයි මේ print සහ println කියන statement දෙකේ අතරේ තියෙන වෙනස. හරි අපි දැන් බලමු මෙන්න මේ print සහ println statement යොදාගෙන කරන්න පුළුවන් මොන වගේ වැඩද කියලා. ඉතින් මූලික වශයෙන් ඔයා දන්නවා මෙන්න මේ වගේ එකක් යොදාගෙන කරන්න පුළුවන් මොකක් හරි දෙයක් අපේ screen එකේ type කරන එක. ඉතින් ඕනනම් අපිට මෙන්න මේ වගේ පොඩි පොඩි නිර්මාණ කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට type කරගෙන අපි run කරගත්තොත් අපේ code එක ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ විදිහට අපේ shape එක හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ඕනම නිර්මාණයක් කරන්න පුළුවන් මෙන්න මේ වගේ println statement එක යොදාගෙන. ඉතින් ඔයාලට පේනවා දැන් මම println එක නැතුව මම print කියලා විතරක් තිබ්බොත් ඔයාලට දැන් හිතා ගන්න පුළුවන් මොන වගේ result එකක් එයිද කියලා. එතකොට අපේ new line එකට යන්නේ මෙයා එක දිගටම මේ එකේ පේලි ටික type කරගෙන යනවා. ඉතින් දැන් අපි මේක run කරොත් එතන කිසිම රටාවක් නැහැ. අපි මේ එකේ ඉලක්කම් ටික ඔක්කොම එක පේලියකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක නැති කරන්න පුළුවන් ක්‍රම දෙකයි තියෙන්නේ. එකක් තමයි println statement එක යොදා ගැනීම. නැත්නම් මේකේ අගට ගිහින් \n කියන keyword එක පාවිච්චි කිරීම. ඉතින් මෙන්න මේක තමයි print සහ println කියන statement දෙකේ වෙනස්කම. හරි ඉතින් අපේ Java video series එකේ 3 වෙනි වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. 4 වෙනි වීඩියෝ එකත් එක්ක අපි ඉක්මනට හම්බ වෙමු. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න සහ CODE360 channel එක subscribe කරලා තියාගන්න.